ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ ලුනුමිරිස් ඇතුළට පුරවලා හදන පොල් රොටි. ඉතින් හරිම ඉක්මනට ලේසියෙන්ම හදන්න පුළුවන් රෙසිපි එකක්. ඔයාලට පොල් රොටි කන ගමන් වෙනම ලුනුමිරිස් ගන්න ඕන නැහැ. පොල් රොටි ඇතුළෙම ලුනුමිරිස් තියෙනවා. ඉතින් හොඳට ඉඟුරු දාලා හදපු ප්ලේන් ටී එකක් එක්ක ඔයාලට මේක හොඳටම රස විඳින්න පුළුවන්. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම දැන් මෙතන අරගෙන තියෙනවා පොල් ග්‍රෑම් 100ක්. ඒකටම මම එකතු කරනවා ලුණු රස අණුව වතුර මෙස හැඳි භාගයක් විතර. දැන් මේ ටික හොඳට කවලම් කරගන්න. ඒකටම මම එකතු කරනවා පාන් පිටි ග්‍රෑම් 150ක්. ඒ කියන්නේ පුරවල කෝප්පයක්. මුලින් හැන්දකින් මේ වගේ හොඳට කවලම් කරගන්න. ඊළඟට වතුර ටික ටික දාලා මේ වගේ අතින් ඩෝ එකක් වගේ අනා ගන්න. මේ ඩෝ එකට ඔයාලා වතුර වැඩි කරගන්න එපා. එතකොට අපිට හදන්න අමාරුයි. ඒ නිසා වතුර ටික ටික දාලා මම මේ පෙන්නන පදමට හදා ගන්න. අපේ ඩෝ එක දැන් මෙන්න මේ වගේ ඝනට තියෙන්න ඕන. ලුණු මිරිස් එක හදනතුරු අපි දැන් මේක පැත්තකින් තියලා තියමු. මෙතන මම අරගෙන තියෙනවා ටිකක් වැඩිපුර උඹල කඩ. ඒක මේ විතර ග්‍රයින්ඩර් ජාර් එකට දාගන්න. දැන් ඔයාලා මේක නවත්ත කොටා ගන්න. ගොඩාක්ම මේක කුඩු කරන්න එපා. මෙන්න මේ වගේ පොඩි පොඩි සියුම් කෑලි තියෙන විදිහට ඔයාලා මේක කොටා ගන්න. ඊළඟට මේකටම එකතු කරනවා කෑලි මිරිස් මේස හැඳි 3ක්, රතු ලුණු ගෙඩි 6ක් 7ක් විතර, රස අණුව ලුණු, දෙහියුෂ ටිකක්. දැන් මේ ටිකත් නවත්ත කොටා ගන්න. එක දිගට කොටාගෙන පේස්ට් එකක් කරගන්න එපා. නවත්ත කොටන ගමන් බලන්න මෙන්න මේ තරමට ආවම ඇති. දැන් ආයෙත් හොඳට මේක කවලම් කරගන්න. දෙහි ලුණු මදි නම් ඒවත් දාගන්න. විනාඩියක්වත් ගියේ නැහැ අපේ සම්බෝලේ ලෑස්ති. දැන් අපේ ඩෝ එකත් මෘදු වෙලා තියෙනවා. අපි දැන් මේක කොටස් 8කට වෙන් කරගනිමු. හැම කොටසක්ම මේ වගේ ලස්සනට බෝල වගේ හදා ගන්න. ඊළඟට අපිට පුළුවන් මේ හැම බෝලයක්ම හොඳට තුනී කරගන්න. මෙන්න මේ වගේ මේ තරමට තුනී වෙන්න ඔයාලා මේක තුනී කරගන්න. ගොඩාක්ම තුනීත් නැහැ, ගොඩාක්ම මහතත් නැහැ. මෙන්න මේ තරමට තමයි ඔයාලා මේක තුනී කරගන්න ඕන. දැන් මේ වගේ තුනී කරගත්ත දෙකක් අපිට එක රොටියකට ඕන කරනවා.
දැන් ඔයාලා කැමති විදිහට ලුණු මිරිස් දාගන්න. ලුණු මිරිස් වැඩිපුර කන්න කැමති නම් ටිකක් වැඩිපුර දාගන්න පුළුවන්. ඊළඟට අනිත් රොටියෙන් මේ වගේ වහලා මේක හොඳට සීල් කරගන්න. මේක සීල් කරනකොට සමහර වෙලාවට ඇතුලේ වාතය ඉතුරු වෙනවා. ඒ වගේ වුණොත් ඔයාලට පුළුවන් පිහියකින් පොඩි මේ වගේ පැලුමක් දාන්න. එහෙම නැත්නම් එක තැනක් විවෘත කරලා එතනින් ඇතුලේ තියෙන වාතය ටික අයින් කරන්න පුළුවන්. දැන් මේ විදිහට හොඳට සීල් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක තුනී කරන්න. මේක ඔයාලට රෝලින් පින් එකෙන් තුනී කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අතින්ම තුනී කරන්නත් පුළුවන්. මේ විදිහට ඔයාලා ඔක්කොම රොටි ටික හදාගන්න. ඊළඟට තැටියක් රත් වෙන්න තියලා අඩුම ගින්දරේ ඔයාලා මේක හදාගන්න ඕන. ගින්දර වැඩි කළොත් දෙපැත්ත ඉක්මනටම පාට වෙනවා, මැද අමු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අඩු ගින්දරේ නැත්නම් මධ්‍යම ගින්දරේ දෙපැත්ත නිතරම හරව මේ වගේ හදාගන්න. මම මේ පෙන්වන විදිහට වටේ ටිකත් හොඳට තද කර රෝස්ට් කර ගන්න. ඔන්න දැන් අපේ රොටි එක හරි. මේක දැන් හරිම සුවඳයි. අපි දැන් පිඟානකට මාරු කරගනිමු. මම දැන් එකක් කපලා පෙන්නන්නම් ඔයාලට ඇතුළේ තියෙන විදිය. සාමාන්‍යයෙන් අපි රොටි රස විඳින්නේ ලුණු මිරිස් එක්කනේ. ඉතින් ඒක නිසා ලුණු මිරිස් ඇතුළට දාලා හැදුවාම අර සාමාන්‍ය පරණ පුරුදු රසම තියෙනවා. හරිම ඉක්මනට ලේසියෙන් ඔයාලට හදා ගන්නත් පුළුවන්. හොඳට ඉඟුරු දාලා හදපු තේ එකක් එක්ක මේක හොඳටම රස විඳින්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනාවක් තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.